ඇස් පියාගෙන දැකපු හීන ඇස් ඉස්සරහම යථාර්ථයක් වෙන දවස වෙනකන් මහන්සි වෙන්න. හීන වලින් ඇහැරිලා ඇත්තටම වැඩ කරපු මිනිස්සුන්ගේ ඇස් කතා කරලා කියනවා ඒ මිනිස්සු නිදි මරපු තරම. මොලේ කෑ ගහලා කියනවා ඒ මිනිස්සු මෙතනට එන්න කල්පනා කරපු තරම. ළමයි, උඹලගේ හීනවල ආසාවන් වල බර කොච්චරක්ද? ඒ ගානටම උඹලගේ මහන්සියේ බරත් වැඩි. ළමයි, ගෙදර ප්‍රධානම ආදායම් මාර්ගය උඹ වෙච්ච දවසට උඹට තේරෙයි උඹ දැන් ඇස් පියාගෙන දැකපු හීන ඇස් ඉස්සරහම යථාර්ථයක් වෙන දවස වෙනකන් මහන්සි වෙන්න. හීන වලින් ඇහැරිලා ඇත්තටම වැඩ කරපු මිනිස්සුන්ගේ ඇස් කතා කරලා කියනවා ඒ මිනිස්සු නිදි මරපු තරම. මොලේ කෑ ගහලා කියනවා ඒ මිනිස්සු මෙතනට එන්න කල්පනා කරපු තරම. ළමයි, උඹලගේ හීනවල ආසාවන් වල බර කොච්චරක්ද? ඒ ගානටම උඹලගේ මහන්සියේ බරත් වැඩි. ළමයි, ගෙදර ප්‍රධානම ආදායම් මාර්ගය උඹ වෙච්ච දවසට උඹට තේරෙයි උඹ දැන්.